හොඳයි ආයුබෝවන් සුබ දවසක් යාළුවනේ. ඔන්න කෙටියෙන් කියාගෙන යන්නම් ටෙක්නික්ස් වර්ගයේ කැසට් ඩෙක් එකක් තියෙනවා අඩුවට දෙනවා. ඉතින් මේ සම්පූර්ණ වීඩියෝ එක අහගෙන ඉන්න බලාගෙන ඉන්න සියලුම විස්තර ටික තියෙනවා. ඉන්බොක්ස් එකට ඇවිල්ලා ඩෙලිවරි කරගන්නේ කොහොමද තියෙන්නේ කොහොමද ගෙන්න ගන්නේ කොහොමද කියලා ප්‍රශ්න ටික අහන්න කලින් වීඩියෝ එක මුල ඉඳන් අගට හොඳට අහගෙන ඉන්න හොඳට බලාගෙන ඉන්න හැම විස්තරයක්ම කියනවා. අපි මිල හංගන්නේ නෑ. ඔය අනිත් ගොඩක් ඔය ඔන්ලයින් ඇඩ්ස් දාන අය වගේ ඉන්බොක්ස් එන්න ඉන්බොක්ස් එන්න කියන්නේ. අපි කියන්නේ ඉන්බොක්ස් ඇවිල්ලා ප්‍රශ්න අහන්න එපා. වීඩියෝ එක මුල ඉඳන් අගට හොඳට බලන්න හැම විස්තරේම කියනවා කියලා තමයි කියන්නේ. ඉතින් මෙන්න ටෙක්නික්ස් වර්ගයේ කැසට් ඩෙක් එකේ ඔන්න පැහැදිලිව පෙන්නගෙන යන්න මුල ඉඳන් අගට. ඉතින් මේකේ යාළුවනේ මේ ඔන් ඔෆ් බටන් එක වැඩ කරනවා, මේ දොර අරින වහන බටන් එක වැඩ කරනවා. ඉතින් ඊට අමතරව කැසට් එක ප්ලේ කරන බටන් එක, ස්ටොප් කරන බටන් එක, දෙපැත්තට කැසට් එක යවන එවන බටන් ඔක්කොම වැඩ කරනවා. මේක කැසට් එක වැඩ කරනවා. හරිද? ඉතින් ඊට අමතරව මේ UV meters දෙක ප්ලේ වෙනකොට වැඩ කරනවා. හරිද? එතකොට මේ පැත්ත නම් බලා ගන්න විදියක් නෑ. ලයින් ඉන්පුට් රෙකෝඩින් පැත්ත වගේ මට ඒකට අවශ්‍ය කරන බඩු මුට්ටු නෑ. ඉතින් ඒක හින්දා මේ කැසට් එකේ පීස් එකක් දැම්මට පස්සේ සින්දුවක් අහන්න පුළුවන් තත්ත්වයෙන් වැඩ කරනවා. කිසිම ගැටලුවක් නැතුව පිටිපස්සෙන් ලයින් ඉන්පුට් කරලා බැලුවා. වීඩියෝ එකට ඒක බට් කරන්න විදියක් නෑ. මොකද කොපිරයිට් වදින ප්‍රශ්න නැත්තම් තියෙනවා සින්දු ප්ලේ වෙනකොට. මොකද සින්දුවේ අයිතිකාරයෝ අපි නෙමෙයි. ඉතින් ඒක හින්දා කොපිරයිට් වදිනවා. ඉතින් ඒ ප්‍රශ්නත් එක්ක ඉතින් මේක මුදල් දාලා කන්ෆර්ම් කරපු කෙනාට අපි එවන්න පැකින් කරන්න කලින් පීස් එක ප්ලේ කරලා ලයින් එක අරගෙන ස්පීකර් එකට දාලා වැඩ කරලා පෙන්නලා ඒ ටික වීඩියෝ එක එවනවා. ඉතින් මේ නෑ විශේෂයෙන් කියන්න මේ ගොඩාක් මැසේජ් කෝල් එනවා. ඉතින් යාළුවනේ මේ ප්‍රායෝගිකව ෆොටෝ සෙන්ඩ් කරන්න වීඩියෝ සෙන්ඩ් කරන්න අමාරු හින්දා තමයි පොදුවේ මෙහෙම වීඩියෝ එකක් දාන්නේ. ඉතින් ගන්න කෙනෙක් ඉන්නවනම් ඔන්න රුපියල් 3500යි. කියන්න ඕනේ මේ උඩ කේසින් එකට කළු පාට අපි ස්ප්‍රේ කරලා තියෙනවා, පේන්ට් එක ගහලා තියෙනවා. අලු පාට තිබ්බට ඒකේ පොඩ්ඩක් කන්ඩිෂන් මදි හින්දා අපි කළු පාට ස්ප්‍රේ එකක් ගහලා තියෙනවා. ඉතින් ඒක ඈත තියා මෙහෙම කෙලින් බලනකොට දැන් ඔයගොල්ලෝ කොහොමද ගෙදර තියාගෙන ඔය විදිහට නේ එහෙම කිසිම ප්‍රශ්නයක් නෑ. හොඳට ආපු ඔරිජිනල් ලුක් එක පේන්න තියෙනවා. මම මේක පිටිපස්සත් පෙන්නන්නම්. මේක රුපියල් 3500කට දෙන්නේ. යාළුවනේ කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ නම ලිපිනය ෆෝන් නම්බර් එක අපේ සෝරි ඊට කලින් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න, නැත්නම් ටෙක්නික්ස් 3500ට වැඩ කරන කැසට් ඩෙක් එක තියෙනවද කියලා අහලා මැසේජ් එකක් දාන්න. අපේ WhatsApp අංකය 078 94 96 403 078 94 96 403. WhatsApp call ගන්න එපා, නෝමල් කෝල් ගන්න එපා, නෝමල් මැසේජ් දාන්න එපා. WhatsApp එකට මැසේජ් එකක් විතරක් හරි වොයිස් මැසේජ් එකක් හරි විතරක් දාන්න තියෙනවද කියලා අහලා තියෙනවා කියලා කිව්වොත් ඔයගොල්ලන්ගේ නම ලිපිනය ෆෝන් නම්බර් එක අපිට එවලා අපේ ඇකවුන්ට් ඩීටේල්ස් ඉල්ල ගන්න. ඔයගොල්ලන්ට ගෙවන්න පුළුවන් ඔන්ලයින් ගෙවන්න පුළුවන්, ATM එකට ගිහිල්ලා ගෙවන්න පුළුවන්, බැංක් එකට ගිහිල්ලා ගෙවන්න පුළුවන්. 3500 ගෙව්වා කියලා ෆොටෝ එක දාන්න ගෙවලා ඔයගොල්ලෝ ඩෙලිවරි ගාස්තුවත් එක්කම දානවා නම් රුපියල්, මොකද මම පුද්ගලිකව තෝර අවුරුදු 3ක් තිස්සේ බඩු ඩෙලිවරි දාලා පරිස්සම ඉක්මන කියන හැම දේමත් එක්ක තෝරගත්ත එක ප්‍රයිවට් ඩෙලිවරි සර්විස් එකක් තියෙනවා. ඒගොල්ලන්ගෙන් දානකොට නම් මේකට බර කිලෝ ගානට හැදෙන්නේ පළවෙනි කිලෝ එකට 580, එතනින් වැඩි වෙන හැම කිලෝ එකටම 160 ගානේ ඇඩ් වෙනවා. මේකට රුපියල් 800ක් වගේ ඔයගොල්ලෝ ඩෙලිවරි දාන්න වැඩි වෙන රුපියල් 100ක් 150 මං බලලා මෙහෙන් ගෙවන්නම්. ඒක ගැටලුවක් නෑ. ඔයා කියනවා නම් මං ආවට පස්සේ ඩෙලිවරි ගාස්තු ගෙවලා ගන්නම් කියලා ගැටලුවක් නෑ. 3500 විතරක් දාන්න ඔයගොල්ලන්ට ආවට පස්සේ ඩෙලිවරි ගාස්තුව ගෙවලා ගන්න පුළුවන්. හරි ඉතින් මේ ඒ විදිහට කරගන්න පුළුවන්. මේකේ මං ඔයගොල්ලන්ට පිටිපස්සත් එවන්නම්. පිටිපස්සේ ටිකක් දූවිලි ටිකක් තියෙනවා. ඒක මං පිහලා එවන්නම්. ඔයගොල්ලොත් පුළුවන් තරම් ක්ලීන් කරගන්න. මේ තියෙන පිටිපස්ස තමයි මේ තියෙන්නේ ඉන්පුට් අවුට්පුට් පෝට් එක. ඉතින් ඊගාවට ඔයගොල්ලන්ට මේකේ මේ පේන්ට් එක උඩ ගැහුවට මේ මෙතන දූවිලි ටික නම් සුද්ධ කරන්න බැරි වුණා. ඒක සුද්ධ කරලා එවන්න. මේ තියෙන මේකේ විස්තරය තමයි ඔන්න මේ තියෙන ස්ටිකර් එක. රයිට්. ඉතින් මේ ඔහොම තමයි වයර් කෝඩ් එක මෙතන එනවා. ඒක 230 අපේ මල්ටි එකට ඉන්පුට් කරන්න පුළුවන්. හරි. හරි එහෙනම් මේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා කියන විදිහට ඔයගොල්ලන්ට ඩෙලිවරි කරගන්න පුළුවන්. මේ මෙතන මේ ඉස්සිලා වගේ පේන්නේ අපි ඇන දාලා නෑ. මොකද මේ තාම ඒ ඇන දාලා එවන්නම් මේ මොකද අර මේ කේසින් එකේ උඩ පේන්ට් කරන්න ගලවපු ගමන් ඒක නිකන් තියලා මං ඔයගොල්ලන්ට වීඩියෝ එක එව්වේ. මේ සර්කිට් එහෙම හොඳටම හොඳ තත්ත්වෙ තියෙනවා. මේ තියෙන්නෙත් මේ පරණ කැසට් ඩෙක් එක මේ වෙන එකක් ඈ. ඒක නෙමෙයි මෙන්න මේ විදිහට පිරිසිදුව සර්කිට් බෝඩ් එක එහෙම තියෙනවා. එහෙම මේ අවුලක් නෑ. දිරලා නම් මනම් මොකුත් ප්‍රශ්න නෑ. ඉතින් මේ පරණ කැසට් එක වගේ එකක් තියෙනවා. මං ඔයගොල්ලන්ට අර ඇතුළ පෙන්නුවේ ඒ බලපු එකකින්. ඉතින් ඒ වගේ මේ ඔයගොල්ලන්ට පාර්ට්ස් ගන්න පුළුවන් ඒවා එහෙම අඩුවට දෙන්නම්. රුපියල් 18,500 1500 වැඩ කරන ඒවා 2000 3000 වගේ එහෙම බලලා දෙන්න හදා ගන්න පුළුවන් ඒවා බලලා. ඉතින් රැඳිලා ඉන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ ඉස්සරහට එතකොට වීඩියෝ එනකොට ඔයගොල්ලන්ට බලලා ගන්න පුළුවන්. හරි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.